හොඳයි අයිබෝන් සුබ දවසක් වෙන්න ඕනි. ඉතින් අද ආවේ hejungkook එකක් කන්න. ඉතින් ගොඩක් රසවත් කෑමක්. මම ඊට කලින් මේ ගැන වීඩියෝ එකක් කරලා තිබුණේ නැහැ. මේකේ තුරු මස් තමයි තියෙන්නේ. මම කලින් සංගප්සල් කාපු වීඩියෝ එක දාලා තිබුණා. ඒකේ වගේම මේකෙත් ඉතින් උගුරු මස් තමයි තියෙන්නේ. මේකට සම්බන්ධ වෙනකොට අපිට බත් එතකොට රාබු අමු මිරිස් සෝස් එකක් ලූණු එතකොට කිම් කොළ වගේ දේවලුත් එක්ක හම්බ වෙනවා. මේගොල්ලෝ මේක පිළිගන්නවත්දී අනිවාර්යෙන්ම උණු උණුවෙන්ම තමයි හම්බ වෙන්නේ අපිට. භාජනෙත් එක්ක ගොඩක් රස්නෙට දුම් දානවා, වතුර නටනවා, හොදි එක නටනවා. ඒ විදිහට තමයි හම්බ වෙන්නේ. ඉතින් මේ කෑලි ටිකක් ලොකු කෑලි හම්බ වෙන්නේ. මේකේ තියෙන්නේ මේ උරුමස් කටුත් එක්ක ඇට මිදුළු වගේ දේවලුත් තියෙන විදිහට කටුව හරහට කපලා ඒකට කිට්ටුව තියෙන මස් කෑලිත් එක්ක තමයි හම්බ වෙන්නේ. අපි ඉතින් මේක කන්න කලින් මේ කෑලි අපි කඩලා දාගන්න ඕනි මේ කෑලි සුප් එකට. එතකොට තමයි සුප් එකත් එක්ක මේක පොඩි කෑලි තැම්බිලා එකතු වෙලා රසට එන්නේ. නැත්තම් එහෙමම ලොකු කෑල්ල කන්න බෑ, රස මදි. බත් එක්ක කිම් කොලත් එක්ක තමයි කන්න තියෙන්නේ. එතකොට මාළු මිරිස් අමු මිරිස් කෑලිත් අපිට මේකට යොදා ගන්න පුළුවන්. හොඳයි ඉතින් කෑම එක කන එක ඉස්සරහට අරන් එන්න. වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. අපි මේක කොහොමද කියලා බලමු.